අපේ ගෙදර ඉස්සරහා ගාඩන් එකයි පිටිපස්ස ගාඩන් එකයි හදන්න ලොකු ගාණක් ඉල්ලුවා. ඒත් එක්කම වැට තීන්ත ගන්න ලොකු ගාණක් ඉල්ලුවා. අපි තීරණය කරා අපි ටික එකතු වෙලා ඒ වැඩේ කරනවා කියලා. අපි ඉතින් මේ වැඩේ කරන්න යන්නේ. ඔයගොල්ලෝ මේ වැඩේ බලලා කියන්න අපි මේ වැඩේ ලස්සනට කරාද කියලා. බලමු එහෙනම්. මං අවුරුදු 12 කරපු වැඩ මගේ දුව අවුරුදු 7 දී කරනවා. නෑ මං 8. ආ එයාට 7යි නෙමෙයිලු, එයාට 8යි වයස. ඉස්සර අපේ ගෙදරත් එක්ක අපිට තවත් තිබ්බ චූටි ඇනෙක්ස් එකක් කුලියට දීපු. ඔය ඇනෙක්ස් එකේ කට්ටියක් ගියපු හැම වෙලේම මම තමයි ඒ ගෙදර තීන්ත ගාලා බිම පොලිෂ් කරේ. ඒත් එක්කම අපේ ගෙදර තිබ්බු සිමෙන්ති ගල් බැඳපු තාප්පෙට අපි කරේ සිමෙන්ති දිය කරලා පොල් කොහුවක් හදලා ඒක දාලා ඒකේ කටු කටු විදියට ගහපු එක. ඉතින් මට මතකයි මම තමයි අපේ ගෙදර මුළු වටේටම ඔය වැඩේ කරේ. මේ ඉස්සර ඔය වැඩ ටික කරාම අම්මා මට කීයක් දෙනවද දවසට? රුපියල් 200ක් දෙනවා. ආ රුපියල් 200කට තමයි මං ඔය වැඩ ටික ඔක්කොම කරේ. මට ඒතකොට වයස අවුරුදු 13ක් විතර ඇති. මම එන්නේ ගෙදර සිමෙන්ති නාගෙන. ඒතකොට මගේ අත් පැලිලා එහෙම තමයි මං එන්නේ. ඉතින් ඒවා කරපු අපිට මේ වැඩක් දැම්මේ නැද්ද? කරමු වැඩේ. අපි දැන් ගිහින් බලමු අපි ඔක්කොම එකතු වෙලා පිටිපස්සේ ගාඩන් එක කොහොමද හැදුවේ කියලා. ගිහින් බලමු. There you go. There you go. Get, get, get.